හුමාල ආසවනයේ මගින් පැඟිරි තෙල් නිස්සාරණය කළ හැකිය. අපි දන්නවා හුමාල ආසවනය පාවිච්චි කරනවා සගන්ධ තෙල් නිස්සාරණය කරන්න. ඒතකොට සගන්ධ තෙල් වර්ගයක් තමයි පැඟිරි තෙල් කියලා කියන්නේ. ඒතකොට පළවෙනි ප්‍රකාශය සත්‍යයි. මේ ආසවනය සඳහා රවුල් නියමයේ යෙදිය හැකිය. හුමාල ආසවනයේදී යෙදෙන සිද්ධාන්තය රවුල් නියමය නෙවෙයි. හුමාල ආසවනයේ යෙදෙන සිද්ධාන්තය තමයි එකිනෙකට සම්පූර්ණ අමිශ්‍ර ද්‍රව දෙකක් එකම අවකාශයක් තුල වාෂ්ප වීමට අදාළ සිද්ධාන්තය. රවුල් නියමයේ යෙදෙන්නේ එකිනෙකට සම්පූර්ණයෙන් මිශ්‍ර පරිපූර්ණ ද්‍රාවණ සාධන ද්‍රව සඳහා. එතකොට දෙවැනි ප්‍රකාශය අපිට අසත්‍ය බව පැහැදිලි. එතකොට එකිනෙකට සම්පූර්ණයෙන් අමිශ්‍ර ද්‍රව දෙකක් එකම අවකාශයක් තුල වාෂ්ප වෙන්න ඉඩ හැරපුවාම ඒ ද්‍රව එකිනෙකට ස්වාධීනව වාෂ්ප වීමෙන් ඒ ද්‍රවවල වාෂ්පයේ මගින් ඒ ද්‍රවවල සංතෘප්ත වාෂ්ප පීඩනයට අදාළ පීඩනය ඇති කරනවා. එතකොට වාෂ්පයේ සමස්ත පීඩනය වෙන්නේ ඒ සංතෘප්ත වාෂ්ප පීඩන එකතුව ඒ වාෂ්ප මිශ්‍රණය පරිපූර්ණ නම්. එතකොට හුමාල ආසවනයේට අදාළ මූලධර්මයේදී රවුල් නියමය යෙදෙන්නේ නැහැ. ඒ නිසා දෙවෙනි ප්‍රකාශය අසත්‍යයි. එතකොට පළවෙනි ප්‍රකාශය සත්‍යයි, දෙවෙනි ප්‍රකාශය අසත්‍යයි. ඒ නිසා ප්‍රශ්නේ නිවැරදි පිළිතුර අංක 3.